තමන්ගේ හුරු පැත්තට හදා ගන්න ඕනේ ඒවා. තමන් වමත් හුරුයි, තමන් දකුණු හුරුයි. දකුණු හුරු වෙච්ච වම් පැත්තේ හරියන්නේ නෑ නේ. හරි, තමන්ට අවශ්‍ය සුදුසු ලෙස ඒක තෝරලා ගන්න ඕන තමන්ට අවශ්‍ය හෝල්ස්ටර් එක. පැහැදිලිද? කියනවා අපි හිප් හෝල්ස්ටර් එක කියලා. පැහැදිලිද? රයිට්. ඊට පස්සේ අමතරව අපි වෙපන් එක රඳවන අපේ තයි එකේ. පැහැදිලිද? පැහැදිලිද? එහෙනම් අපි ඒකට කියනවා අපි තයි හෝල්ස්ටර් එක කියලා. පැහැදිලිද? මේ හෝල්ස්ටර් එක බඳින්නේ තමන්ගේ තයි එකේ. පැහැදිලිද? රයිට්. ඊට පස්සේ ඇන්කල් හෝල්ස්ටර් කියලා දුන්නා, හිප් හෝල්ස්ටර් කියලා දුන්නා, තයි හෝල්ස්ටර් කියලා දුන්නා. පැහැදිලිද? ඊට අමතරව බ්ලේසර් කිට් එකක් අරන් මේ අරන් යනවා. අපි කොහොමවත් ඔය වෙපන් දාන්න යන්න පුළුවන්ද? නෑ. තමන්ගේ මේ ෂෝල්ඩර්ස් වල සඟවගෙන යන්න පුළුවන්. නිකන් ජැකට් එක වගේ ෂෝල්ඩර්ස් මේ හානස් කට්ටලයක් තියෙනවා. පැහැදිලිද? මේ පෙන්නන්නේ නෑ. ඒක නිකන් ජැකට් එක ඇඳ වගේ. ඒක තමන්ගේ මේ වෙපන් එක එන්නේ තමන්ගේ කිහිල්ල යට. පැහැදිලිද? ෂෝල්ඩර්ස් යටින් එන්නේ. පැහැදිලිද? ටක් ගාලා මේ ඒතුරු යුනිෆෝම් අඳින එක ඒතුරු සෙනිකෝ කිට් එක එහෙම රිලීස් කරගන්න. දැන් කිට් චේන්ජ් අරව මේවත් එහෙම වුණොත් දෙන්නේ නෑ. පැහැදිලිද? ටක් ගාලා මේ ගලවලා යන්න පුළුවන් ක්‍රම තියෙනවා. පැහැදිලිද? ඒවා මේ VIP course වල අර මේ ට්‍රේනින් කරනවා. පැහැදිලිද? මේවත් එහෙම පොඩ්ඩක් තියෙනවා කියලා දැනගන්න. පැහැදිලිද? දැන් බ්ලේසර් කිට් අර මේවා නෑ, නැත්තම් සීල් කිට් එක දෙපැත්තට අරන් ටක් ගාලා සිපර් එක වගේ බලස් තියාගෙන මේ යන. ඉතින් ඒක නැත්තම් මේවා ගන්න ඕනේද? නෑ තුමනේ. පැහැදිලිද? රයිට්. එහෙනම් හෝල්ස්ටර් එකක් අපි ඉස්සෙල්ලාම කොහොමද අපි නිවැරදිව පළඳ ගන්නේ? රයිට්. ඊට අමතරව තියෙනවා ටයි හෝල්ස්ටර් මේක මැගසින් දාගෙන යන්න. පැහැදිලිද? තුමනේ. ඔය කියන්නේ මේ 256 4 සමානව තමයි මේ අපේ මේ පළඳ ගන්න. පැහැදිලිද? මේක ඇවිල්ලා මැගසින් හෝල්ස්ටර් එක. ඊට අමතරව විවිධාකාර මේවා යන්න අපිට අවශ්‍ය. රයිට්. බලමු දැන් තුනේ වේලාවෙන් කොහොමද ෆයර් එකක් එංගල් මෙයා මොලේට දාන්න කවුද ඊට පස්සේ මූව් වෙන්නේ කියලා. රයිට්. ඇඩ්වාන්ස්. Three gun attack! Right, relax. Three gun attack! Right, relax. දෙරණ ගුවන දියඹ ජයගත් ලොව විශේෂ බලකා අතරින් අතලොස්සකට පමණක් හිමි මෙරුන් හිස්වැසුම පැළඳ ශ්‍රී ලංකාවේ විශේෂ රෙජිමේන්තු අතර පුරෝගාමීන් වන කමාන්ඩෝ රෙජිමේන්තුවේ වීරෝදාර සෙබළෙකු වීමට දැන් ඔබට අවස්ථාවක් ඇත. ප්‍රතිත්‍රස්ත සටන් සහ ප්‍රාණ ඇපකරුවන් මුදවා ගැනීම, විශේෂ පුද්ගල ආරක්ෂාව, පැරෂුට් මෙහෙයුම්, සටන් සුනඛ මෙහෙයුම්, විශේෂිත වූ විදේශීය රාජකාරීන් ආදී විශිෂ්ට වෘත්තීයමය අතින් පරිපූර්ණ සෙබළෙකු වීමේ අනගි අවස්ථාව. දිවයින පුරා පිහිටි බඳවා ගැනීම මධ්‍යස්ථානවලදී බඳවා ගැනීම සිදු කෙරේ. නොහැක්කක් නොමැත. ශ්‍රී ලංකා යුද හමුදා කමාන්ඩෝ රෙජිමේන්තුව.